හෙලෝ ඔන්න ඉතින් මං අද ගෙනල්ලා තියෙන බ්‍රෑන්ඩ් නිව් වීඩියෝ එකකින් කොහොමද හරියටම මෙන්න මේ වගේ පෝස්ට් එකක් නැත්තම් මෙන්න මේ වගේ පෝස්ට් එකක් කොහොමද අපි හරියටම හදාගන්නේ කියලා. ඉතින් දැන් මං වීඩියෝ එකට ලයික් එකක් ඉතින් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. හරි. ඔයා ඉතින් ඉස්සෙල්ලාම කරන්න ඕනේ Play Store app එක ඕපන් කරගෙන ඉන්න ඕන. ඊට පස්සේ අපි Play Store එකේ සර්ච් බාර් එකේ සර්ච් කරන්න ඕනේ thumbnail maker කියලා. මෙන්න මේ වගේ thumbnail maker. ඊට පස්සේ උඩින්ම වැටෙන thumbnail maker කියන එක. ඉතින් ඔයාට ඒ නම මං ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දානවා. එතනින් ගිහිලා ඩවුන්ලෝඩ් කරන්නත් පුළුවන්, නැත්නම් ඉස්සෙල්ලාම එන thumbnail maker කියන එක ඩවුන්ලෝඩ් කරන්නත් පුළුවන් මේ ලෝගෝ එක. ඉතින් මං ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ දැන් ඉතින් මං ඕපන් කරගන්නවා. මෙන්න මේ විදියට. ඊට පස්සේ මෙතන උඩම තියෙන කතරයක්. අන්න ඒක ඔබා ගන්න ඕන. ඉතින් ඔයා මේක ඉස්සෙල්ලාම මේ කරනවා ජොයින් වෙන්නේ ඉස්සෙල්ලාම ඔයාට එනවා කන්ට්‍රි එක සිලෙක්ට් කරගන්න. මං හිතන්නේ එච්චරයි එන්නේ කියලා. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන ගණනාවක්ම තියෙනවා පෝස්ට්. ඉතින් මේ උඩ තියෙන පෝස්ට් ඔක්කොම ෆ්‍රී අපිට දෙන්නේ. ඉතින් පොඩි දෙයක් කියන්න තියෙනවා. ඉතින් මේකේ ස්ක්‍රීන් රෙකෝඩ් කරනකොට මේ කළු පාට වෙලා තමයි පෙන්නන්නේ. ඒක හින්දා එඩිටිං කරන විදිය පෙන්නන්න වෙන්නේ නෑ. ඒක හින්දා මං එඩිටිං කරලා ඉවරලා මම වීඩියෝ එක පෙන්නන්නම්. 12 seconds later. ඔන්න ඉතින් මං එඩිටිං වැඩ ටික කරගෙන ඉවරයි. ඊට පස්සේ තියෙන අපිට ගැලරි එකට ගිහලා ෆොටෝ එක හොඳද කියලා බලන්න. ඔයාලට පේනවා ඇති මේ ක්වොලිටි එක, ඒ කියන්නේ ඉමේජ් එකේ ක්වොලිටි එක. ඉතින් මේක සේව් කරන්නෙත් ෆ්‍රී. ඉතින් ඔක්කොම ගන්න ෆ්‍රී. ඔයාලටත් දැන් මේ වගේ පෝස්ට් එකක් හදන්න පුළුවන්. ඉතින් හදන්න දෙයක් නෑ. එක එක බටන් ප්‍රෙස් කරලා තමයි ඉතින් බලන්න තියෙන්නේ. ඉතින් ඔය ටික තමයි කියන්න තියෙන්නේ ඉතින්. හරි ඉතින් මං වෙනද වගේම කියනවා ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා ඊට පැත්තේ තියෙන notification bell icon එකත් click කරන්න. ඉතින් ඔයාට තියෙන වාසිය තමයි මං වීඩියෝ එකක් දාපුවම උඩින් නොටිෆිකේෂන් එක පෙන්නනවා. ඉතින් මේ වගේ අලුත් අලුත් වීඩියෝ බලන්න අපේ channel subscribe කරන්න. එහෙනම් මං අදට යනවා. Goodbye.